බුදුදහමට අනුව හොඳට ගෙවල් දොරවල් හදා ගන්න නේ. හරිද? තව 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 ඉඩම් ගන්න, ගෙවල් ගන්න, වාහන ගන්න, සල්ලි හම්බ කරන්න නේ. දේවල් තව එකතු කරගන්න. ඒක බුදුදහමට අනුව හොඳයිද නැද්ද? හොඳයිද නැද්ද? ඔබට හිතෙන විදියට? හිතේ ප්‍රශ්නයක් තියෙනවා නේ ඒ ගැන. හරි. ඔන්න ඔය ප්‍රශ්නේ විසඳ ගන්න ඕන ඉස්සෙල්ලා. හොඳද? මොකද අපේ කියනවානේ දැන් ඔන්න කියනවා මැරෙනවා කියලා. බුදුදහම එහෙම කියනවානේ නේ. අපි උගන්වනවා මැරෙනවා කොයි වෙලාවෙ මැරෙයිද දන්නේ නෑ. මරණය ගැන දැන් බණ ඇහුවා කියලා අදින් පස්සේ මළමිනියක් වෙනවද? එහෙම මිනිස්සු තමයි කියන්නේ අපි මැරෙනවානේ. මැරෙන ජීවිතවලට මොකටද හම්බ කරන්නේ? මැරෙන මිනිස්සු විදියට මොකටද ඔච්චර අඳින්නේ පළඳින්නේ? මැරෙනවා තමයි මොකටද ඔච්චර කන්න බොන්න? නේ මැරෙනවා කියලා මේ මිනිස්සු නම් කිසිම ගාණක් නෑ. තව වාහනයක් ගෙනල්ලා කියනවද නැද්ද? කියනවා මැරෙනවා තමයි. හැබැයි මළමිනී වෙන්න එපා. අතෑරෙනවා තමයි. අතෑරලා දාලා යන්න ඕනේ නෑ. දැන් බුදුරජාණන් වහන්සේ වැඩ ඉඳපු ආරාම මොනවද? ජේතවනාරාමය, වේළුවනාරාමය, පූර්වාරාමය, නිග්‍රෝධාරාමය, ඝෝෂිතාරාමය. ඒතර හිතන්න මොනතරම් බුදුරජාණන් වහන්සේට ආරාම තිබ්බද? අහලා තියෙනවද බුදුහාමුදුරුවෝ කොහොමද ඒ වැඩ හිටපු ඒ කුටි කියලා? ඒ සුගන්ධ කුටිය නේ, නිතර සුවඳ හමන හරි ලස්සන කුටියක්. එතකොට රජ කෙනෙක් වගේ ඒ කුටියේ උන්වහන්සේ වැඩ ඉඳියද නැද්ද? වැඩ ඉඳි ඒ සැප සම්පත් උන්වහන්සේට තිබුණා. රජ මාලිගා වලින් දානය හම්බුණා. සිටු මාලිගා වලින් දානය හම්බුණා. හැම දේම ඉහළම විදිහට උන්වහන්සේට හම්බුණා. උන්වහන්සේ ප්‍රතික්ෂේප කරාද? නෑ. වෙනස තියෙන්නේ බුදුහාමුදුරුවෝ ධර්මයේ දේශනා කරේ ඒව දාලා යන්න නෙවෙයි. උන්වහන්සේ දේශනා කරේ තිබ්බට කමක් නෑ, එක හිතින් ඉන්න. තේරෙනවද කියන එක? සම සිතින් ඉන්න. අපිට ප්‍රශ්න වෙලා තියෙන්නේ අපේ ගෙදර නින්ද යනවා, වෙන ගෙදර ගියාම අපිට ඒ ගෙදර ඇඳේ නින්ද යන්නේවත් නෑනේ. අපිට අපේ ගෙදර තරම් වෙන ගෙදර ගියා නින්ද යන්නේ නෑ. නේ අපිට තියෙන ප්‍රශ්න. බුදුහාමුදුරුවෝ එහෙම නෙවෙයිනේ. ජේතවනාරාමෙත් වැඩ හිඳියා, ඒ වගේම පාරලීය වනෙත් ඒ විදිහටම වැඩ හිඳියා. අන්න ඒකයි. ඒ නිසා හම්බ කරන්න, සතුටින් ඉන්න, තව දියුණු වෙන්න, තව දේවල් ජීවිතේ එකතු කරගන්න. හැම මොහොතකම අවබෝධයෙන් ඉන්න, සතුටින් ඉන්න, නැති වෙන්න පුළුවන්, අතෑරෙන්න පුළුවන්. හැබැයි හම්බ කරන්න, සතුටින් ඉන්න. තේරුණාද කියපු ටික? හැමෝම එක ලස්සනට ගනුදෙනු කරන්න. හැම වෙලාවම තව කෙනෙක්ට ඔබ හොඳම කෙනා වෙන්න. හැබැයි ලංකාවෙ එහෙම වෙන්න පුළුවන්ද? කොච්චර කරත් එහෙම වෙන්න බෑ. හරිද? ඔබට එකඟව කාට අනුවද ඔබ හොඳම කෙනා වෙන්න ඕනේ? තමන්ට අනුවනේ. ඔබ නිවැරදි වෙන්න ඕනේ මේ ලෝකේ හොඳම සාක්ෂියට අනුව. මොකද්ද? මොන සාක්ෂියද? හෘද සාක්ෂිය නේ. ඔබේ හෘද සාක්ෂියට අනුවයි ඔබ නිවැරදි වෙන්න ඕනේ. ඔබේ හදවතට එකඟව ඔබ නිවැරදි නම් ලෝකෙකට ඕන දෙයක් කියන්න දෙන්න. ඕන කෙනෙකුට ඕන දෙයක් කරන්න දෙන්න. බය වෙන්න දෙයක් නෑ. හදවතට එකඟව ජීවත් වෙන්න. නිවැරදිව ජීවත් වෙන්න. හරියට ජීවත් වෙන්න. පැහැදිලිව ජීවත් වෙන්න නේ. ලස්සන ජීවත් වෙන්න. පුළුවන් උපරිම හොඳ දේ කරන්න. අනෙක වෙනුවෙන් යහපත් දේම දෙන්න. තේරුණාද කියපේ?.